Hello everyone, welcome back to englishteacher.lk. Phobia. මොකක්ද මේ phobia එකක් කියන්නේ? phobia එකක් කියන්නේ යම් කිසි පුද්ගලයෙක්ට තවත් පුද්ගලයෙක් ගැන, සතෙක් ගැන, ද්‍රව්‍යයක් ගැන යම් කිසි ක්‍රියාකාරකමක් හෝ අවස්ථාවක් ගැන තියෙන අධික සහ යථාර්ථවාදී නොවන බියකට. දැන් අපි බලමු එක එක පුද්ගලයන්ට තියෙන විවිධ වූ phobias මොනවාද කියලා. ඔන්න ඔයා උස තැන්වලට යන්න බයයි නම් ඔයාට තියෙන්නේ acrophobia. ඔයා වතුරට බය කෙනෙක්. ඔයාට තියෙන්නේ hydrophobia. ඒ වගේම ඔයා කාන්තා පාර්ශවයට අධික සහ යථාර්ථවාදී නොවන බියක් දක්වනවා නම් ඔයාට තියෙන්නේ gynophobia. ඔයා පිරිමි පාර්ශවයට අධික සහ යථාර්ථවාදී නොවන බියක් දක්වනවා නම් ඔයාට තියෙන්නේ androphobia. ඒ වගේම ඔයා විවාහ වෙන්න අධික බියක් දක්වන කෙනෙක් නම් ඔන්න ඔයාට තියෙන්නේ gamophobia. ඒ වගේම බල්ලන්ට අධික බියක් දක්වන කෙනෙක් නම් ඔයාට තියෙන්නේ cynophobia. ඔයාට තියෙන phobia එක මොකක්ද? පහලින් comment කරන්න. If you want to watch more videos like this, subscribe our YouTube channel. Like, comment and share. I'm Malshi Perera from englishteacher.lk.